medicine contraindicated during pregnancy. pregnancy තත්ත්වයේදී ලබා දිය නොහැකි ඖෂධ කාණ්ඩයන් ගැන දැන සිටිය යුතුයි. විශේෂයෙන්ම අපි දැනගන්න ඕන SLSF එකේ අඩංගු වන විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා pregnancy වලට contraindicated drugs ඒ ටික අපි ඉස්සෙල්ලාම මතක් කරගෙන ඉමු. මේක ගැන වැඩි විස්තර පියවරෙන් පියවර කතා කරමු. අවශ්‍ය විදියට මේක සම්පූර්ණ full lecture එකක් විදියට යන එකක් නෙමෙයි. දැනට මේ කරුණු මතක් කරගන්න අවශ්‍ය නිසා පවණක් පැහැදිලි කිරීමක් විදියට ගන්න. ACE inhibitors, captopril, lisinopril, enalapril කියලා එන මේ සියලු ACE inhibitors අපි pregnancy තත්ත්වය යටතේදී contraindicated විදියට සලකනවා. ඒ වගේම angiotensin receptor blockers, losartan, valsartan වගේ ඖෂධ contraindicated වෙනවා. මොකද මේ දෙකෙන්ම වෙන්නේ angiotensin වල කාර්යය වළක්වන එක. කාර්යය angiotensin විශේෂයෙන් angiotensin 2 වල effect එක නැති කරලා දාන එක තමයි කරන්නේ. මෙයා receptor block කරනවා. මෙයා angiotensin 2 හදන එක ACE inhibitors angiotensin 2 හදන එක අඩු කරලා දානවා. androgen සහ estrogen විශේෂයෙන් මතක තියාගන්න. androgen කියන්නේ testosterone සහ DHT සහ තවත් තියෙනවා. විශේෂයෙන් මේ දෙක මතක තියාගන්න. අපේ ශරීරය තුළදී testosterone එක DHT බවට පරිවර්තනය වෙනවා යම් කිසි එන්සයිම් එකක් මගින්. testosterone වලට වඩා DHT කියන හෝමෝන් එක ප්‍රබලතාවයෙන් වැඩි. ඔය ස්පයිරොනොලැක්ටෝන් වලට ගයිනොකමෙසියා වගේ සයිඩ් ඉෆෙක්ට් එනවා මතක ඇති. ඒකට හේතුව මෙන්න මෙතන මේ වෙන පරිවර්තනයට අදාළ එන්සයිම් එක බ්ලොක් කිරීමක් කරනවා ස්පයිරොනොලැක්ටෝන් මගින්. ඒ නිසා තමයි මේ ප්‍රබල අණු බවට පරිවර්තනය වීම නවතින නිසා මේල් ලක්ෂණ යටපත් වෙලා ෆීමේල් ලක්ෂණ එන්න පුළුවන්. ඒ නිසා තමයි ගයිනොකමෙසියා කියන සයිඩ් ඉෆෙක්ට් එක එන්නේ ස්පයිරොනොලැක්ටෝන් වලට. ඊට පස්සේ ඇන්ටිබයොටික් යටතේ විශේෂයෙන් මතක තියාගන්න, අනිවාර්යෙන් මේක මතක තියාගන්න. මෙන්න මේ ඩ්‍රග්ස් ටික contraindicated විදිහට තියෙනවා. tetracycline, chloramphenicol, ciprofloxacin, streptomycin, sulfonamides. විශේෂයෙන් මේ ටික හරියට මතක තියාගන්න. මේ ටික මේ කාණ්ඩ ටිකේ ඖෂධ ටික contraindicated වෙනවා pregnancy වලට. anticonvulsant epilepsy වලට එහෙම දෙන්නේ. epilepsy වලට seizure වලට එහෙම දෙන drugs වලින් phenytoin, sodium valproate කියන දෙක ප්‍රධාන වශයෙන්ම contraindicated වෙනවා pregnancy වලට. ඊළඟට anti neoplastics and immunosuppressant, anti cancer drugs සහ immunosuppressant. මේ තියෙන drugs ටික බලන්න. busulfan, chlorambucil, cyclophosphamide, methotrexate. methotrexate කියනවා හොඳටම මතකයි මේ. එතකොට ඒකත් එක්ක තියෙන අනිත් තුන ගැන විශේෂයෙන් බලන්න අවශ්‍යයි. ඊළඟට carbimazole, lithium, radioactive iodine කියලා තමහර විතර තියෙනවා. ගොඩක් හරියට මේක දන්නවා radioactive iodine කියන එක. statins, cholesterol වලට ගන්නේ. atorvastatin, rosuvastatin වගේ ඖෂධ. vitamin A and derivatives, vitamin A සහ ඒ වගේ ප්‍රභේද අහිතකර වෙනවා pregnancy වලදී. කියන්නේ සාමාන්‍ය මට්ටමට තිබුණාට ප්‍රශ්නයක් නැහැ. දැන් විටමින් වර්ග ගොඩක් දුරට ඕඩෝස් වෙනවා අඩුයි. හැබැයි මේ විටමින් A කියන එක සාමාන්‍ය කෙනෙකුටවත් ගත්තොත් ඒක ඕඩෝස් උනොත් ඒක හරියන්නේ නැහැ. හොඳ නැහැ. ඒ නිසා විටමින් A සප්ලිමන්ට් එහෙම ගන්න හොඳ නැහැ. ඒ කියන්නේ විටමින් A තියෙන ආහාර ගත්තට ප්‍රශ්නයක් නැහැ. විටමින් A පිටින් සප්ලිමන්ට් එකක් විදියට ගන්න එක අනවශ්‍යයි pregnancy වලදී. ඊළඟට warfarin. මේ ටික මතක තියාගන්න. මේ ඩ්‍රග්ස් ටික මතක තියාගන්න විශේෂයෙන්. මේ ටිකෙන් තමයි ගොඩාක් දුරට එන්න පුළුවන්. විභාගයට එන්න පුළුවන් මේ ටිකෙන් තමයි. තවත් ඩ්‍රග්ස් තියෙනවා සමහර එක එක concept අනුව contraindicated කියලා තියෙනවා. දැන් උදාහරණයක් විදියට propranolol එහෙම. propranolol ඊළඟට prednisolone, ඊළඟට HCT. මේවා hyperglycemia ඇති වෙන්න හේතු වෙනවා. දැන් propranolol කියන එක බීටා බ්ලොකර් එකක්. අග්නාශයේ බීටා සයිඩ් වල තියෙන බීටා 1 රිසෙප්ටර් බ්ලොක් කරනවා. ඒ නිසා ඉන්සියුලින් නිෂ්පාදනය අඩු වෙලා hyperglycemia එනවා. prednisolone වලින්
වෙනම යාන්ත්‍රණයක් තියෙනවා. ඒ හරහා ඒක මෙතන පැහැදිලි කරන්න යන්නේ නැහැ. සුදිරේ සීනි මට්ටම වැඩි කරනවා. HCT වලනොත් එහෙමයි. ඒ නිසා ඩයබටික් මෙලයිටස් වලට contraindicated කියලා කියනවා. ඇත්තටම contraindicated කියන්නේ යම් කිසි තත්වයකට, ඒ කියන්නේ මෙතන ඩයබටිස් මෙලයිටස් වලට මේ ඩ්‍රග්ස් නොදී ඉන්න ස්ට්‍රෝං රීසන් එකක් ඉන්නවා. හරි. ඒ කියන්නේ මේ ඩ්‍රග් එක නොදී ඉන්න මේක ස්ට්‍රෝං රීසන් එකක් ඉන්නවා. ඔව් ස්ට්‍රෝං රීසන් එකක් තමයි. හැබැයි හැම වෙලෙම නෙමෙයි. ඒකේ ප්‍රබලතාවය අනුව. ඒ නිසා අපි contraindicated කියන්නේ නැහැ. සමහර තැන්වල එහෙම කියලා තියෙනවා. ඒ හේතු නිසා තමයි ප්‍රොපනෝල් වගේ ඒවා contraindicated කියලා මේ SLSF එකේ දීලා නැත්තේ. ඒ නිසා ඒක මතක තියාගන්න. මොකද දැන් ඩයබටිස් මෙලයිටස් එන්න පුළුවන් අපි දන්නවා type 1, type 2. එතකොට type 1 එකේ ඉන්නේ ඉන්සියුලින් හදන්නේ නැහැ. හදන්න බීටා සෛල නැහැ. එහෙනම් ප්‍රොපනෝල් ගත්තට කමක් නැහැ නේ වගේ අය. ඒ කියන්නේ ඉන්සියුලින් හදන්නෙම නැහැ නේ යා. ඒ කියන්නේ ඉන්සියුලින් හිතන්නකො බීටා සෛල සීරම නැති වෙලා කියලා. නැති වෙච්ච කෙනේ. තනිකර ඉන්සියුලින් ගන්න කෙනේ. එහෙමනම් ඉන්සියුලින් ප්‍රොඩක්ෂන් එක අඩු වුණාට ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ ප්‍රොඩක්ෂන් එක අඩු වෙන්න දෙයක් නැහැ. කොහොමවත් අඩු වෙන. එතකොට ප්‍රොපනෝල් ගත්තට කමක් නැහැ. එතකොට type 1 අයට ඒක ප්‍රශ්නයක් වෙන්න දෙයක් නැහැ නේ. හැබැයි type 2 අයට බලපාන. හැබැයි type 2 තියෙන කෙනෙකුට නම් මේක contraindicated වෙන්නේ ගොඩක් වෙලාවට දීර්ඝ කාලිනව ගන්නවා නම් තමයි. හැබැයි හිතන්නකෝ හදිසි අවස්ථාවක එන්ජයින වගේ ආපු අවස්ථාවක ටිකක් ඒක බරපතලයි. මේ ප්‍රොපනෝල් දීම නිසා සීනි මට්ටම ටිකක් ඉහළ යනවා. හැබැයි ඒකට වඩා අපිට එන්ජයින කියන තත්ත්වය වළක්ව ගන්න ඕනේ. ඒ වෙලාවට මේක දෙනවා. ඒ නිසා contraindicated නෙවෙයි, කොහෙත්ම දෙන්න බෑ කියන තත්ත්වේ නෑ. හරි. එතකොට කොහෙත්ම දෙන්න බෑ කියන තත්ත්වයේ තියෙන ඖෂධ ටික තමයි මේ කියලා තියෙන මෙන්න මේ කොටස. හරි. මේ ටික විශේෂයෙන් මතක තියාගන්න. දැන් මේ ඩ්‍රග්ස් උනත් වෛද්‍යවරුන් සමහර අය හිතලා දෙන්න පුළුවන් නේ කියන්නේ. ඒ කියන්නේ තත්ත්වය අනුව මේ ප්‍රෙග්නන්සි අවස්ථාවේ උනත් මේ කාලලයට හානි උනත් මව බේර ගන්න ඕන කියලා හිතලා හරි එහෙම දෙන්න ඉඩ තියෙනවා. හරි. හැබැයි ඒක හැකියාව ගොඩාක් අඩු ඒවා මේ. ඒ නොදී ඉන්නම ඩ්‍රග්ස් තමයි මේ. හරි. ප්‍රෙග්නන්සි වලට ගොඩාක් ඉෆෙක්ට් වෙනවා. ඒ කියන්නේ ප්‍රෙග්නන්සි කියන එක අමතක කරලා තමයි හිමුණුත් ඒ පේෂන්ට් දෙන්නේ. හරි. ප්‍රෙග්නන්සි කියන එක අමතක කරලා තමයි දෙන්නේ. ඒ නිසා මේ ඩ්‍රග්ස් ලිස්ට් එකට මේ අනිවාර්යෙන් contraindicated කියන ඩ්‍රග් ලිස්ට් එකට වෙනත් විකල්ප ඩ්‍රග් alternatives තියෙනවා. හරි. ඒ නිසා ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි. prednisolone HCT වගේ ඒවා මේ වගේ තමයි. ඒ කියන්නේ contraindicated කියන්නේ ගොඩාක්ම දරුණු තත්ත්වෙන් තියෙනවා නම් contraindicated වෙන්න පුළුවන්. ඒ නිසා absolute contraindicated drug විදියට සලකන්නේ නැහැ. prednisolone HCT ප්‍රොපනෝල් වගේ ඩ්‍රග් මේ ඩයබටිස් මෙලයිටස් කියන තත්ත්වයට. එතකොට ප්‍රෙග්නන්සි වලදී contraindicated කියන ඩ්‍රග්ස් බලන්න මේ ලිස්ට් තියෙනවා. එක එක තැන්වල මේ Google එකේ එහෙම තියෙන ගත්තා. විස්තරත් එක තියෙනවා. trimesters තියෙනවානේ. first second third කියලා. එතකොට ඒ තත්ත්වයටදී කොයි තත්ත්වයටද මේක දෙන්න හොඳ නැත්තේ කියලා. හරි. අපි මුලින්ම දැන් ඒවත් ඔයා බලා ගන්න මේ තියෙන විදියට. ඒවා මම කතා කරන්න යන්නේ නැහැ. මේක එක ඩ්‍රග් එක කොයි කාලෙද දෙන්න හොඳ නැත්තේ කියන එක ඔයා බලන්න. අපි බලමු දැන් අර අපි කතා කරපු විශේෂම ඩ්‍රග්ස් මෙතන තියෙනවද කියලා. මෙතන තියෙනව බලමු අපි. මේ ලිස්ට් එකේ තියෙනවා ACE inhibitors. ඒ අපි කතා කරපු එක. එතකොට ඒක හරි. ඊට පස්සේ බලන්න. ප්‍රෙග්නන්සි වලට. දැන් මෙතන දීලා නැහැ. හරි. හැබැයි මේ tricyclic antidepressant එතකොට මේකත් contraindicated තමයි. හැබැයි ඉතින් අපිට විශේෂයෙන් දීලා නැහැ. ඒ කියන්නේ ඒකට හේතුව වෙන්න ඕන ප්‍රෙග්නන්සි තත්ත්වයන්දී සමහර අවස්ථා එනවා ඒක නොදී බැරි. ඕ ඒ වගේ අවස්ථාවක් නිසා තමයි මේම කරන්නේ. හරි. එතකොට අපි අර දීලා තියෙන ටික විශේෂයෙන් බලමු මතක් හොයන්. කාබමැසපින්. කාබමැසපින් කියන්නේ එපිලෙප්සි වලට වගේ දෙන ඩ්‍රග් එකක්. ඒ නිසා ඒකත් contraindicated. අපි අතන තිබුණේ නැහැ. කාබමැසපින් බලන්න. එතන කාබිමසෝල්. හරි. දැන් මෙහෙම කරන්නේ මේ මාක් කරන්නේ අර විශේෂ දේවල් තව ටිකක් හොඳට ඔලුවට යන්න ඕනේ. බලන්න මෙතන රේඩියෝ ඇක්ටිව් කියලා වචන ඇතුළට අයිඩින් කියලා තියෙනවා. එතකොට ඒක රේඩියෝ ඇක්ටිව් අයිඩින් කියන එක තමයි මෙතන මේ අදහස් කරන්නේ. එතකොට ඒක හරි. අතන තියෙනවා. ලිතියම් කියන එකක් තිබුණා. ලිතියම් තියෙනවා. ටොබැකෝ කියලා තිබුණේ නැහැ. ටොබැකෝ කියන්නේ contraindicated. ටොබැකෝ කියන්නේ දුම්කොළ නිෂ්පාදනය. එතකොට විශේෂයෙන්ම මේකේ තියෙන නිකොටින්. මේකේ තියෙන නිකොටින්. හරි. නිකොටින් තමයි විශේෂයෙන් මේ කියන්නේ. ඒ දැන් ටොබැකෝ කියලාම දාලා තියෙන නිකොටින් විතර නෙමෙයි. ටොබැකෝ වල තියෙනවා මීට අමතරව කිමිකල්ස් වර්ග 7000ක් විතර. ඒතකොට කොහොමත් එහෙම වෙන්න බෑ.
හරි. එතකොට නිකොටින් කියලා මට කියන්න මම එකම කරලා දාන්නම්. ටෙට්‍රාසයික්ලින්. බලන්න මේ ටෙට්‍රාසයික්ලින් වලින් විශේෂ ඉෆෙක්ට් එක මොකක්ද කියලා? discoloration of teeth and altered bone growth. අස්ථි වර්ධනය වෙනස් කරනවා. ඒ වේගය අරම වෙනස් කරනවා. ඒ වගේම දත් වල පැහැ වෙනස් වෙනවා. discoloration වෙනවා. අඳුරු වෙනවා. හරි ඒවත් මේත් එක්කම බලන්න. මේ වැදගත් තියෙනවා. thalidomide කියලා අතර තිබුණේ නැහැ නේද? thalidomide කියන්නේ එහෙම ඩග් එකක්. හරි. දැන් නම හරිය ලාවට මතක තිබුණා. එතෙන්ට විභාගයට ගියාට පස්සේ වල බලන්න පුළුවන්. warfarin තිබුණා. ඒතකොට මේ ලිස්ට් එකේ තියෙන මෙච්චරයි. බලන්න. ඒකට ACE inhibitors වලින් renal damage කලලේ දැන් නියෝනේට්ස් ලයි වෙන්න පුළුවන්. කියන්නේ විශේෂයෙන්ම ඉපදුනාට පස්සේ ඒක දැනගන්න පුළුවන් වෙනවා. වකුගඩු වල කිඩ්නි වල අවුල් තියෙනවා. හරියට වැඩ කරන්නේ නැති වෙලා තියෙනවා. මේ ඩ්‍රග්ස් ගත්තයි. ඒක තමයි renal damage කියලා තියෙන්නේ. හරි. අයඩින් ගත්තොත් මේ ගොයිටර් කියන්නේ තයිරොයිඩ් ග්‍රන්ථිය විශාල වීමනේ ගොයිටර් කියන්නේ. කන්ජෙනිටල් ගොයිටර්. කන්ජෙනිටල් කියන්නේ උපතින් වෙන. ඉපදෙනකොට මේ දාගේ ගොයිටර් එකක් තියෙන්න පුළුවන් අයඩින් ගත්තොත්. හයිපෝතයිරොයිඩිසම්. හයිපෝතයිරොයිඩිසම් වෙන්නත් පුළුවන්. හේතුව දැන් අයඩින් මගේ දැන් අයඩින් රේඩියෝ ඇක්ටිව් අයඩින් දෙන්නේ. එතකොට ඒක දෙන්නේ හයිපෝතයිරොයිඩිසම් වලට දෙන්නේ. එතකොට හයිපෝතයිරොයිඩිසම් වලට දුන්නාම ඒ තයිරොයිඩ් ග්‍රන්ථිය තියෙන සෛල විනාශ කරන්න දෙන්නේ ටික. හරි. එතකොට සාමාන්‍යයෙන් මේ කලලයේ තයිරොයිඩ් ග්‍රන්ථියේ සෛල විනාශ වෙනකොට තයිරොයිඩ් නිෂ්පාදනය, තයිරොයිඩ් හෝමෝන් නිෂ්පාදනය අඩු වෙනවා. එතකොට තයිරොයිඩ් නිෂ්පාදනය වැඩි කරගන්න අසාමාන්‍ය ලෙස තයිරොයිඩ් ග්‍රන්ථිය වර්ධනය වෙන ප්‍රමාණය අධිවර්ධනයක් වෙනවා. ඒ නිසා ගොයිටර් එකක් එනවා. ඒ වගේම ඉතින් අර මේ සෛල විනාශ වීම නිසා තයිරොක්සින් හෝමෝන නිෂ්පාදනය අඩුයි. ඒ නිසා hypothyroidism වෙනවා. ලිතියම් ගත්තම increase intracranial pressure ICP එක වැඩි වෙනවා. ඒ වගේම ලිතියම් වලින් කලලේ heart defects එනවා. heart එකේ වර්ධනයේ බාධා ඉන්න පුළුවන්. ඊළඟට ටෙට්‍රාසයික්ලින් බැලුවා warfarin වල trimester 3 විවිධ defect එන්නේ. බලන්න first එකේ alters respiratory tract formation, second CNS malformation, third risk of bleeding IC hemorrhage. හරි අපි යන් ඊළඟ මේ වගේ පොඩ්ඩක් චෙක් කරලා බලමු. අපි බලන්න drugs contraindicated pregnancy absolute contraindication කියලා තියෙනවා. මේ සමහරක් බලන්න කොහොමද දෙන්නේ නැහැ කියලා. හැබැයි අපේ ලිස්ට් එකේ SLSF එකේ තියෙන්නේ මේ ටිකෙන් ඉතාමත් කුඩා ප්‍රමාණයක්. නමුත් මේවත් මතක තියාගන්න. එක්සෑම් එකට આવොත් දැන් විශේෂයෙන් මේ කණ්ඩේ තියෙන ඒවා contraindicated දෙන මතක තියාගන්න. thalidomide, aminotetrin, methotrexate මේ අපි කතා කරපු එක. ඊට පස්සේ busulfan, chlorambucil මේක. cyclophosphamide මේකත් අපි කතා කරා. cyclophosphamide එකත් කතා කරා. ඊට පස්සේ phenytoin contra indicated. හරි. බලන්න මේ ලිස්ට් එකේ නැහැ. sorry ලිස්ට් එකේ දීලා තියෙනවා මේ anticoagulation data දීලා තියෙනවා phenytoin, sodium valproate කියලා. හරි. phenytoin එක හරියට විශේෂයෙන් ගන්න පුළුවන් එකක්. phenytoin, triazolam, estazolam, ඊට warfarin තියෙනවා. warfarin එකත් අපි තිබුණා මතක් කරලා බලන්න. isotretinoin, vitamin A derivative එකක්. ඊළඟට බලන්න නිකොටින්, ඇල්කොහොල්. නිකොටින් සහ ඇල්කොහොල් තියෙනවා. ඒවා අපේ ලිස්ට් එකේ නෑනේ. ඒතර අපේ ලිස්ට් එකේ තියෙනවා. එතන තියෙන්නේ 4යි. එතකොට මේවත් මතක තියාගන්න. දැන් මේ පිට තියෙන ඒවා වුණාටත් අහන්නේ ගොඩක් දුරට මේ ලිස්ට් එක තමයි ගොඩක් දුරට අහන්නේ. ඒ නිසා ඒක අනිවාර්යයෙන් මතක තියාගන්න. දැන් අනිත් ඒවා වුණත් මේ contraindicated කියලා තියෙනවා ගොඩක් දුරට contraindicated තමයි. බලන්න මෙතන මේ tetracycline, doxycycline මේ දෙකක් දාලා තියෙනවා. හරි. streptomycin, amikacin,
tobramycin, phenobarbital, pentobarbital, valproic acid තිබුණා පෙරිස්ට් එකේ. diazepam, lorazepam, alprazolam, chlordiazepoxide, lithium තිබුණා, chlorothiazide. හරි. එතකොට දැන් අපි ලිස්ට් එකේ තියෙන ටික විශේෂයෙන් මතකයි නේ. ඒක මතකයට යනවා තමයි මේ අර මෙහෙම සිලෙක්ට් කරේ තැනින් තැන බල මොනවා හරි මේවයි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා අහන්න. බලන්න මේ ඇල්කොහොල් එහෙම contraindicated. ඉතින් ඇල්කොහොල් ඒ වුණාට ගන්නවනේ සමහර අයනේ. නිකන් නෙමෙයි absolute contraindication. ඒ කියන්නේ මේ කොහෙත්ම බෑ කියන තත්ත්වයේ තියෙනවා. ගත්තොත් ඉවරයි වගේ තත්ත්වයේ තියෙනවා තමයි තියෙන්නේ. එක එක තැන්වල එක එක විදිහට තියෙනවා. ඒ කොහොම වුණත් ඔයා මතක තියාගන්න ඕන මේ කියලා තියෙන දේවල් අපේ එක්සෑම් එකේදී බලන්නේ ගොඩාක් දුරට 80ක් විතරම බලන්නේ SLSF එකේ තියෙනවා. ඒ නිසා මේ හැමතැනම තියෙන අපිට පාඩම් කරනකොට මෙන්න මේ ටික විශේෂයෙන් මතක තියාගන්න. මේ සෙට් එක මතක තියාගන්න. අනිත් එක මේ ඩයබටිස් මෙලයිටස් වලට contraindicated කතාවත් ඒක විශේෂයෙන් ගොඩක් දෙනා පටල ගන්න දෙනක්. ඒ නිසා ඒක විශේෂයෙන් මතක තියාගන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. සෑහීමකටපත් විය හැකි පිළිතුරක් ලබා දෙන්න.